Hello ඉතින් guys ඔයා මේ එකතු වෙලා ඉන්නේ ලකා බ්ලොග් channel එකෙන් තවත් අලුත් වීඩියෝයක් එක්ක. ඉතින් මම ඔයාලට ගිය සතියේ කිව්වා ඉතින් මම ඔයාලට කලින් වීඩියෝ එකෙන් නම් කිතුල් පිටක් කොහොමද කපන්නේ කිතුල් පිටි හරි එකක් කොහොමද කපන්නේ ගහට නැගලා කපන විදිය අනම්මන ඔක්කොම ගෙනාවා. ඉතින් බකල් අරින විදිය ඔක්කොම ගෙනාවා. ඉතින් ඒක මම පියවර එක විදියට ගෙනාවා. ඒ වීඩියෝ එක බලපු නැද කෙනෙක් ඉන්නවනේ ඉතින් යටින් link එක දාන්නම් ඔයාලා ඒකත් ගිහිල්ලා බලන්න අනිවාර්යෙන්ම. ඉතින් මම අද ගෙන්නේ ඒකේ පියවර දෙක විදියට අත්තට්ට කොහොමද හරියට හොයාගන්නේ අත්තට්ට කොහොමද හරියට සුද්ධ කරගන්නේ. ඉතින් විශේෂයෙන්ම කිතුල් පිටි අත්තට්ට ගැට ගහන දන ඉතින් මම හදාගත්ත සූත්‍රයක් තියෙනවා. ඒකේ ඒ විදියට මම ඔයාලට අද මම කියලා දෙනවා. ඉතින් හැමෝම මේවා කියලා දෙන්න. ඉතින් මම ඔයාලට අද කියලා දෙනවා. ඉතින් මොකද ගොඩක් අයට මේක ප්‍රශ්නයක් නිසා ඉතින් මේ වීඩියෝ එකත් ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් අපි වැඩි කතාවක්ද වීඩියෝ කරමු. වීඩියෝ කරන්න කලින් කියන්න ඕනේ මගේ channel එකට තාම අලුත් වෙන්න මගේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ like එකකුත් දාන්න. අපි යමු වීඩියෝ මගෙන් එහෙම මේ වගේ තනි පටියෙන් කපන්න බැරි ඇයි කියලා ඉතින් ඔයාලට මම දැන් තේරුම කියන්න. ඉතින් මේ පැත්ත තමයි ගහේ උඩ පැත්ත. ඉතින් මේ තියෙන්නේ ගහේ යට පැත්ත. ඉතින් බලන්න මේ පුරුක මෙච්චරයි තියෙන්නේ. ඉතින් මේ පුරුකේ අඩුයි. ඉතින් ඔයාලට පේන්නේ නැති. ඉතින් මෙන්න මේ හේතුවෙන්ද තමයි අඩුයි කිව්වේ. ඉතින් දැන් මෙතනින් ගත්තොත් ලොකු එකක් හදනවා මේ පැත්තට 3යි මේ පැත්තට 3යි මෙතන 4ක් සෙට් වෙනවා. ඉතින් ඒකින්ද තමයි එපා කියන්නේ. පුරුක් ගන්න වැඩි වෙනකොට බැලන්ස් කරන්න අමාරු වෙනවා. ඉතින් ඒකයි කොයි වෙලෙත් දෙක එකට ජොයින් කරලා ගන්න තිබ්බනම් හොඳයි. ඉතින් ඔයාලට මම තේරුම් කරොත් ඉතින් මේ පුරුක් දෙකේ මැද මම සාමාන්‍යයෙන් මෙන්න මෙතන කියලා ගන්නවා. ඉතින් බලන්න මේ පැත්තේ දිග ඉතරයි. ඉතින් ඒතකොට පුරුක් 1යි 2යි 3යි. ඉතින් මේ ගාන ගත්තොත් මෙතෙන්ට එනවා. ඉතින් ඒතකොට බලන්න පුරුක් 4ක් තියෙනවා. ඒ නිසා තමයි කරන්න එපා කියන්නේ මේ වගේ පුරුකක් එකක් වැඩියෙන් ආවම බැලන්ස් කරගන්න අමාරු වෙනවා. ඉතින් මෙන්න මේ වගේ පටි දෙකක් එකට ගන්න තිබ්බනම් ඉතින් මේ වගේ ඊට පස්සේ අපිට ඕන ගානින් කපලා මෙන්න මෙහෙම එකට කරගන්න තිබ්බනම් ගොඩක් හොඳයි. ඉතින් ඔයාලට පේන්නේ නැති මෙන්න මේ පටි දෙකම දැන් එක ගාන තියෙන්නේ. ඉතින් පේන්නේ නැති මම ගානට ඒ විදිහට සුද්ධ කරගත්තා. ඉතින් මේ වගේ එක ගානට සුද්ධ කරගන්න. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ වගේ උණ පුරුක් දෙක ගානට තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ බැලන්ස් කරගන්න ලේසි. ඊට පස්සේ මෙහෙම බැඳ ගන්න විතර. බැඳ ගන්න කම්මැලි නම් අර විදියට කැට ගහලා ඕන තරම් වෙලාවක් සුද්ධ කරලා අන්තිමට අත්තට්ටක් නැති වෙනවා. ඒ වගේ වැඩ වෙන්න පුළුවන්. ඉතින් මම මේක සුද්ධ කරගන්නවා. ඉස්සෙල්ලා අත්තට්ට කැඩුණානේ. ඉතින් ආයෙක සුද්ධ කරගන්න ඕනේ. ඉතින් ඒ ගානටම මුලින්ම මේ ටික ගානකට සුද්ධ කරලා දානවා. මේ විදිහට මතිනෝ දෙපැත්ත. අපිට තියෙන්නේ අපි මාක් කරගත්ත දැන ඉඳන් කියන ඔළුව ගැට ගන්න දැන ඉඳන් සුද්ධ කරගන්න. මේම පිහි පාරවල් ගන්නකොට මේ පාරවල් හිටියේ ඒක බලාගෙන වල සුද්ධ කරන්න නැත්නම් ඔයාලට මෙහෙම සුද්ධ කරන්න පුළුවන්. මෙහෙම සුද්ධ කරනවා නම් ගොඩක් හොඳයි. මොකද ඒකට පිහි පාරවල් හිටින්නේ නැහැ. පිහි පාරවල් හිට්ටොත් ඔයාලත් අත්නවනකොට කැඩෙන්න පුළුවන් ඒකයි. දැන් පේනවා තියාලනේ මෙන්න මේ විදිහට සුද්ධ කරලා තියෙනවා. ඉතින් මේ ටික තව ටිකක් වැඩි මේ ටිකත් තව ටිකක් සුද්ධ කරගන්නවා. පේන ඇති ඔන්න මේ විදිහට තව චුට්ටක් මෙතන සුද්ධ වුණා නම් හරි. ඔන්න පේනවා ඇති යාළුවනේ. ඉතින් මේ විදිහට තමයි සුද්ධ කරගන්න ඕනේ දෙකම. ඉතින් මෙහෙත් තව චුට්ටක් සුද්ධ කරගත්තට අවුලක් නැහැ. ඉතින් අර ගානට ෂේප් වෙන්න පොඩ්ඩක්. ඉතින් මම තව එකක් ඒ විදිහට සුද්ධ කරගත්ත දෙකම එක සමානව. ඉතින් අපි නවල බලමු. ඔයාලට පේන ඇති පොඩි ඇදයක් තියෙනවා. ඉතින් මේකේ මෙතන සුද්ධ වුණා නම් හරි. ඉතින් මෙන්න මේ විදිහට සුද්ධ වුණා නම් හරි. දෙකම එක ගානට තවත් තියෙනවා මේ හරිය. මෙන්න මේ විදිහට ඉතින් ඔයාලට පේන ඇති දැන් ගානට තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ගානට සුද්ධ කරගන්න ඕනේ. පේන ඇති guys මෙන්න මේ විදිහට ගානට සුද්ධ වෙන්න ඕනේ දෙකම. ඉතින් කකුල පේන පොඩ්ඩක් ගණන් ගන්න එපා. ඉතින් මේ ඔයාලා මේ අත්තට්ට දිහා බලා ගන්න.
ඉතින් ඔන්න ඔය විදිහට සුද්ධ වුණා නම් දෙකම ගානට හරි. ඉතින් ඉන්පසු මෙන්න මේ විදිහට දෙකම අහු වෙන්න ගැට ගහ ගන්න ඕනේ. ඉතින් ගැට ගහන දන මෙන්න මේ පොඩ්ඩක් කට්ටේ වගේ සුද්ධ කර ගන්න ඕනේ මේ ගණ්ඩියේ හිටින්න. මෙන්න මේ විදිහට සුද්ධ වුණා නම් හරි. ඉතින් අපි මේ ගැට ගහන්න යාළුවනේ මෙන්න මේ විදිහට පොඩි කට්ටයක් දුන්නා නම් හරි. ඒතකොට ගහන්න හිටිනවා අපි ගැට ගහන එක. නැත්නම් එහෙම යන්න පුළුවන්. ඉතින් මම හතරම සුද්ධ කළා ඔයාලට පෙන්නන්න. ඉතින් ඔන්න ඔයාලට පේන ඇති මෙතන සුද්ධ කරලා තියෙන විදිය. මෙන්න මේ විදිහට තමයි සුද්ධ කර ගන්න ඕනේ. ඒක ඔයාලට පේනවා ඇති. ඉතින් මෙන්න මේ විදිහට තමයි සුද්ධ කර ගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති මේ පැත්ත. ඊට පස්සේ මේක මේ විදිහට එක උඩ තියලා සෙට් කරාම ගානට හිටිනවා. මේ විදිහට. ඊට පස්සේ මේ වගේ අපි සුද්ධ කරගත්තේ ගාන මේ මුලින් තියලා. ඉතින් මෙන්න මේ විදිහට අපි පටි දෙකට තියලා ගැට ගහ ගන්න ඕනේ මේක. ඉතින් මේකට ගැටයක් දාන එකත් කොට දෙක අහල් තිබ්බා. ඉතින් මේ විදිහට මාබට ඇඟිල්ල තියලා මේක රවුමක් කරවගලා ආයි මේක ඇතුලෙන් ඒ නූල ගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට මෙහෙම ඇද්දනම් හරි. මම විදිහට තමයි ගැටේ දාන්නේ. ආයෙත් පෙන්නන්න. මේ විදිහට මැදින් අරගෙන මේ විදිහේ නූල අදින්න ඕනේ. දාලා මෙන්න මේ පොඩ්ඩක් ඇද්දාම ගැටේ තද වෙනවා. ඉතින් මම මේ විදිහට එහා පැත්තක් ගැට ගහලා පෙන්නන්න. මේ විදිහට ගැට ගහ ගන්න ඕනේ. දැන් පොඩ්ඩක්වත් මේක හෙල්ලෙන්නේ නැහැ. ඉතින් මේකේ මැද හොයාගන්න විදිය මම දැන් කියලා දෙන්න. ඉතින් මුලින්ම මෙන්න මේ අපි ගැට ගහපු දුර පරතරේ මැනලා ඒකේ හරි මැද හොයාගත්තා නම් හරි. ඉතින් මෙන්න මේ දේ නූල තියලා ඒක ඊට පස්සේ මේ වගේ දෙකට මැදින් නමලා මේ විදිහට පොඩි මාක් එකක් දෙන්න මුලින්ම. පිටු පිට අත්තට කැපෙන්න මාක් එකක් දෙන්න එපා. ඊට පස්සේ මෙතනින් ගැටයක් දාගන්න වට දෙකක් තුනක් වගේ දාලා මෙන්න මේ විදිහට මන්නම් වට 1 2 3යි දැම්මේ. තුනක් දාලා අර වගේ ගැට තුනක් විතර දාගන්න. එහෙම දාලා ඊට පස්සේ ඔයාලා මුළු දිග බලන්න. මෙන්න මේ විදිහට මාක් එක බලලා මේ පැත්තටත් එහෙම බලන්න. ඒ ඔයාලට පේන ඇති පොඩි අල්ප මාත්‍ර ගාණක් මදි. මෙන්න මේ විදිහට පේන ඇති පොඩි ප්‍රමාණයක් මදි. ඉතින් තව චූට්ටක් අපි මේක එහාට කරන එක නිසා. ඉතින් මේ පැත්තට නූල වැඩියෙන් තිබ්බ නිසා මේ පැත්තට යවන්න ඕනේ. මේ විදිහට පොඩ්ඩක් අල්ලු කරනවා. අපි ආයතරයක් බලමු. මේ විදිහට උණ පටිය උඩින් ගන්න ඕනේ. උඩින් අරගෙන මේ විදිහට පොඩි මා ඇඟිල්ලිය පොත්තට අරගෙන අනිත් පැත්ත හරවලා අනිත් පැත්තට බලනවා. ඔන්න ඉතින් පේන ඇති දැන් නම් ගාන්නම තියෙනවා. මේ විදිහට ඉතින් අපිට දැන් තියෙන්නේ මේකේ බැලන්ස් එක බලා ගන්න. බැලුවමට මහ ගොඩක් නැහැ මම ඔයාලට පෙන්නන්න. ඉතින් ඔන්න පේනව නේද ගයිස්? මගේ දකුණු අත පැත්තට මේක පොඩි බරක් තියෙනවා. ඉතින් මහලුකොට නෑ. ඉතින් පුරුක් සමානව ගත්තම මෙන්න මේ වගේ තමයි සෙට් වෙන්නේ. මහලුකොට එන්නේ නෑ. පුරුක් සමානව ගත්තේ නැත්තම් වෙලාවකට මෙන්න මේ විදිහට වගේම සෙට් වෙන වෙලාවල් තියෙනවා. ඉතින් ඒක නිසා තමයි පුරුක් සමානව ගන්න කියන්නේ. ඉතින් මම දැන් ඔයාලට මේ චුට්ටක් සුද්ධ කරලා පෙන්නන්න. ඉතින් ඔයාලා සුද්ධ කරනකොට මෙන්න මේ අගිස්සෙන් පොඩ්ඩක් සුද්ධ කරා නම් හොඳයි. මෙන්න මේ විදිහට මේ වගේ පොඩ්ඩක් ඉතින් මගේ පොඩ්ඩයි තිබ්බේ.
ඒත් තව චුට්ටක් තියෙනවා ඔයාලට පේනවා ඇති. නැහැ මේ දෙපැත්තට වැනි තියෙන්නේ මේ හුලම් පාටේ ඉඳ දැන් නම් හරි ඔයාලට පේනවා ඇති බැලන්ස් එක. හුලං නැති තැනකට ගිහිල්ලා මේ වගේ බැලන්ස් එක බලා ගන්න ඕනේ. පේන්නේ නැති මම මේ තනියෙන් වැඩේ කරන්න පොඩ්ඩක් අමාරුයි. ඉතින් පේන්නේ නැති දැන් නම් බැලන්ස් එක හරි හුලං නැති තැනකට ඔයාලා ගිහිල්ලා අනිවාර්යෙන් බැලන්ස් එක බලන්න ඕනේ. එච්චරටම හොයාගන්න බැයි නම් කාට හරි ඔයාලලා බලන්න කියන්න බැලන්ස් එක හරිද කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි බැලන්ස් එක බලාගන්නේ. ඉතින් ඊට පස්සේ අත්තටට ගැට ගහලා වැඩේ කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මම ඔයාලට දැන් කියලා දෙන්නම් කිතුල් පිත්ත කොහොමද හොයාගන්නේ කියලා. ඉතින් මෙන්න තියෙනවා කිතුල් පිත්ත අපි ගන්න. දැන් පොඩ්ඩක් අල්ල ගන්නත් අමාරුයි. හරි දැන් පේනවා කිතුල් පිත්තම. ඉතින් මේකේ අපි බලමු මුළු දිග කීයද කියලා. ඔයාලට පේන ඇති වෙන්න මේ 190යි හොට ගාවටම තියෙන්නේ. ඉතින් 193ට බෙදුවාම එන්නේ 27යි දශම ගානක්. ඉතින් ආසන්න ගානට වඩා ගියාම 27යි තමයි වෙන්නේ. ඉතින් 27 ඔයාලා 3ක් ගන්න අත්තට ගැට ගහන පහළ කොටසට. ඒ කියන්නේ 27 3ක් 81යි. ඉතින් මෙන්න මෙතන. ඉතින් මෙතන තමයි 27 3ක් වෙන්නේ. මම එතන පොඩි මාර්ක් එකක් දාලා 27 4ක් තමයි ඊට උඩ එන්නේ. ඉතින් මෙතන තමයි ඔයාලා අත්තට ගැට ගහන්න ඕන තැන. ඔන්න ඔයාලට ලොකු ප්‍රශ්නයක් තිබ්බ දෙයක් තමයි මේක. මම දන්නවා ඒක කුඩ දෙනින්මෙන් අහලා තිබ්බා. ඉතින් මෙතන තමයි අත්තට ගැට ගහ ගන්න ඕනේ. ඉතින් ඔයාලගේ ඕනම කිතුල් පිත්තක් කිතුල් පිත්ත දිග 7ට බෙදලා ඒකේ 3ක් ගන්න පල්ලෙහා කොටසට අනිත් ටික හොට කොටසට යන්නේ. ඉතින් මෙන්න මේ ගාන තමයි ඔයාලා සරුංගලේ අත්තට ගැට ගහන්න ඕනේ. මේ තියෙන මෙතන තමයි හරි නේද? ඉතින් මාල්ල මෙයාගේ පොඩි පටියක් ගැට ගහලා පෙන්නන්න. මෙතන තමයි මැද. ඉතින් ඊට පස්සේ අපිට ආවේ කිතුල් පිත්ත දිග. ඉතින් මේ කිතුල් පිත්ත දිග 4ට බෙදුවම මට ආවේ 27යි. ඉතින් 27 එකකුයි. ඒ 27 4ට බෙදලා එකකින් එකකුයි ගන්න. ඉතින් 27 4ට බෙදුවාම 6 දශම ගාණක් එන්නේ. ඉතින් මම 7යි කියලා ගන්නවා. ඉතින් මෙන්න මේ වගේ 7ක් ගන්නවා. ඉතින් මෙන්න මේ ගාණ තමයි එන්නේ. ඒ වලට තේරෙන්නේ නැති කිතුල් පිත්ත බෙදුව එකෙන් කිතුල් පිත්ත 7ෙන් බෙදපු එකකුයි ඒක 4ෙන් බෙදලා ඒ වගේ එකකුයි තමයි ඔලුවට ගන්න ඕනේ. ඉතින් මොන්රට මීට වඩා චුට්ටක් ලොකු වුණත් අවුලක් නැහැ. අනිත් සරුංගලට ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ ගාන තමයි එන්න ඕනේ. ඒකත් මම පේන්න මෙන්න මේ විදිහට නූල් කෑල්ලක් ගැට ගහලා පෙන්නන්නම්. මෙන්න මෙහෙම. ඉතින් මේ තියෙන මේ ගාන තමයි ඔලුව එන්න ඕනේ. ඉතින් මෙන්න තියෙනවා මිනුම් ටික. ඉතින් කලින් වීඩියෝ එකේ වගේම මේ වීඩියෝ එකනත් ඔයාලගේ ගොඩක් ප්‍රශ්න විසඳෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් මේ වගේ වීඩියෝ තව ඕනනම් ඔයාලගේ ප්‍රශ්න මට කමෙන්ට් කරන්න මම වීඩියෝ එකක් ගේන්නම්. ඉතින් ඊළඟට සරුංගල් වීඩියෝ එකක් ගේන්නම් හදලා තියෙන්නේ. ඉතින් කමෙන්ට් එකක් ගේන්නම්. ඉතින් මම මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන්ම ලයික් කරන්න. මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ස්තුතියි.